ආයිබෝන් කියලා පිළිගන්න JAYA YouTube channel එකට ඇතුළු හැමෝම. අද අරන් ආවා Samsung Galaxy M02s phone එකේ review and unboxing video එක. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක බලද්දි හොඳයි කියලා හිතෙනවා අනිවාර්යෙන්ම like කරන්න. ඔයාලා මේ phone එක පාවිච්චි කරනවා නම් ඒකේ experience එක මොකද්ද? ඒ වගේම තමයි මේ phone එක ගැන අදහස්, මේ වීඩියෝ ගැන අදහස්, ඒ හැමදේම පහලින් comment ගන්න. ඔයාලගේ හැම යාළුවෙක් අතර මේ වීඩියෝ එක share කරන්න. ඔයාලා JAYA YouTube channel අලුතෙන් ආපු වෙනම් පල්ලෙහා තියෙන පොට subscribe button එක click කරනවා වගේම ඊට හැබැයි තියෙන bell icon එක click කරොත් ඔයාලා මගේ videos දාපු සෙනින් ගෙන්න ගන්න පුළුවන් ඒ notification එකක් විදියට. මේක මුලින්ම unbox කරලිමු. ඉතින් phone එක ගත්තම අපිට බලා ගන්න පුළුවන් අපේ phone එකේ picture එකක්. ඒ වගේම තමයි මෙතනින් M02s කියලා බලා ගන්න පුළුවන්. මේ පැත්තෙන් අපිට Samsung Galaxy M02s කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ පැත්තෙන් මේකේ color එක බලා ගන්න පුළුවන් black color කියලා. ඒ වගේම තමයි මේකේ ROM එක විදියට 64GB ROM එකක්. ඒ වගේම තමයි RAM එක විදියට 4GB RAM එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙතනදී 3GB RAM එකක් තියෙන ෆෝන් එකක් මිලදී ගන්නවා නම් ඔයාලට 32GB storage එකක් තමයි මේ ෆෝන් එක ඔයාලට මිලදී ගන්න පුළුවන් වෙන්නේ. මෙතන ඔයාලා black color එකට අමතරව blue සහ red colors වලින් ඔයාලට මේ ෆෝන් එක මිලදී ගන්න පුළුවන්. ඉතින් අපි මේක unbox කරලිමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේකේ ෆෝන් එක බලා ගන්න පුළුවන් ඉන්නේ. මෙතන ඇතුලෙන් box එක ඇතුලෙන් තව මේකේ box එක බලා ගන්න පුළුවන් paper box එක. ඉතින් මේක ඇතුලෙන් මෙන්න මේ විදිහට මේකේ paper වගේක් බලා ගන්න පුළුවන් papers ටිකක් මෙන්න මේ විදිහට. ඒක ටිකක් පැත්තකින් තියලා මෙන්න මේ විදිහට මේකේ ෆෝන් එක බලා ගන්න පුළුවන්. M02s ෆෝන් එක මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. charging adapter එක බලා ගන්න පුළුවන් මේ විදිහට. ඊට අමතරව මේකේ charging cable එක විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේකේ phone එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේකේ ෆෝන් එක ගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා අඟල් 6.5ක HD+ ඩිස්ප්ලේ එකක් මෙන්න මේ විදිහට. ඒ වගේම තමයි selfie cam එක විදිහට මෙගාපික්සල් 5ක selfie cam එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන උඩින් ස්පීකර් එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. මේ මෙතෙන් power button එක, ඒ වගේම තමයි volume වැඩි සහ අඩු කරන බටන් බලා ගන්න පුළුවන්. ඊට අමතරව පල්ලෙහා පැත්තෙන් අපිට audio jack එක, ඒ වගේම තමයි microphone එක, USB-C port එක, ඒ වගේම මේකේ ස්පීකර් එක පල්ලෙහා මේ විදිහට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ෆෝන් එක පිටිපස්සේ ගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඩිසයින් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ කැමරා එක ගත්තොත් එහෙම මෙගාපික්සල් 13 කැමරා එකක්, ඒ වගේම 2MP කැමරාස් දෙකක් එක කැමරාස් 3ක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ෆ්ලෑෂ් එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම ඔන් කරනවා. මේක setup කරගෙන මුලින්ම face unlock එක, ඒ වගේම pattern pin සහ password අපිට add කරගන්න පුළුවන්.
මේ විදියට. සෙටප් කරගත්තා. සෙටප් කරාට පස්සේ අපිට ෆෝන් එක බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ විදිහට. අපි මේකේ මුලින්ම settings වලට යමු. settings වලට ගිහිල්ලා මේ විදිහට Android version එක ගත්තාම අපිට බලා ගන්න පුළුවන් Android 11 version එක. ඉතින් ඔයාලට මම කලින් අරන් ආව Android 11 version එක ගැන වීඩියෝ එකක් M01 ෆෝන් එකට ආවා. ඉතින් M02s ෆෝන් එකට මේ වෙනකොට Android 11 version එක ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි මේකේ කැමරා එක ගැන බැලුවොත් එහෙනම් මෙන්න මේ විදිහට අපිට කැමරා එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට කැමරා එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. පෝර්ට්‍රේට් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ෆොටෝස්, වීඩියෝ එවගේම මෙතන more කියලා ඔප්ෂන් එකක් තියෙනවා. more කියන ඔප්ෂන් එක කරා අපිට ඇඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා අපිට ඕනේ ඒවා. මේ විදිහට panorama pro ඒ වගේම micro කියලා මේ විදිහට අපිට ඇඩ් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම මේකෙන් ගත්ත ෆොටෝස් ටික මම මේ විදිහට ඇඩ් කරන්නම්. මේක බැටරිය ගැන කතා කරොත් එහෙනම් මිලිඇම්පියර් පැය 5000ක බැටරියක් එනවා. ඒ වගේම තමයි මේකේ ෆාස්ට් charging යනවා. ඒක තමයි මේ ෆෝන් එකේ තියෙන විශේෂත්වයක් වෙන්නේ. මීට අමතරව මේකේ ප්‍රයිස් එකත් මම සඳහන් කරන්නම්. ඉතින් මම මේක ගත්තේ නම් 30000කට වගේ මුදලකට. හැබැයි මේක 27500 30000 අතර මුදලකට ඔයාලට නිදි ගන්න පුළුවන්කම ලැබේ. හිතනවා මේ ෆෝන් එක ගැන ඔයාලට දැනගන්න ලැබෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ගැන අදහස් මොනවද? ඒ වගේම ඔයාලා මේ ෆෝන් එක භාවිතා කරනවා නම් මේ ෆෝන් එකේ එක්ස්පීරියන්ස් එක මොන වගේද? ඒ හැමදේම පහලින් කමෙන්ට් කරන්න. ඒක අනිත් අයටත් ගොඩක් වැදගත් වෙයි. මේ වීඩියෝ වලට හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න. ඔයාලගේ හැම යාළුවෙක් අතර මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයාලා ජේකින් ජේ channel අලුතෙන් ආපු වෙන්න පල්ලෙහා තියෙන ඔය subscribe button එක click කරනවා වගේම ඊට පස්සේ තියෙන bell icon එක click කරොත් ඔයාලා මගේ videos දාපු සෙනින් ගෙන්න ගන්න පුළුවන් ඒ notification එකක් විදියට. Thank you. අපි තවත් දවසක මීටත් වඩා හොඳ වීඩියෝ එකක්